අපි බලමු චූටි මේකප් එකක් කරගන්නේ කොහොමද කියලා. මං ඉස්සෙල්ලාම මොයිස්චරයිසර් ටිකක් මේකට ඇප්ලයි කරගන්නවා. මම ඇත්තටම මේක සිම්පල් මේකප් එකක් දාන්නේ. දැන් අපි කොහේ හරි දැන් ඔෆිස් එකකට යනවා නම් පොඩි චූටි ෆන්ක්ෂන් එකකට යනවා නම් අපිට කරන්න පුළුවන්. මං ඇත්තටම මේක ලික්විඩ් මේකප් එකකින් කරන්නේ. අපි මේකේ මේ බ්ලෙන්ඩ් කිරීම තමයි ටිකක් වැදගත් වෙන්නේ. අනිත් සියල්ලටම වැඩිය බ්ලෙන්ඩින් තමයි අපිට මේකට ගොඩක්ම මේ තියෙන්නේ. බ්ලෙන්ඩ් කරාට පස්සේ තමයි අපිට අර පෝසස් වැහිලා ලස්සනට මේකප් එකක් හැදෙන්නේ. මොකද මමත් ඇත්තටම කැමති නැහැ මේකට මේ මම විශේෂයෙන්ම ලොකු මේකප් වලට කැමති නැහැ. මට ඕනේ හැම වෙලාවම නැචරල් මේකප් එකක් අපි දාන්න. ඊට පස්සේ අපි පවුඩර් භාවිතා කරනවා. ඊට පස්සේ මම මගේ අයිබ්‍රෝ එක අඳිනවා. හැබැයි ඉතින් මම මෙතෙන්දී මට ටිකක් කන්නඩි පාවිච්චි කරන්න වෙනවා. ඉතින් ඒක නිසා මම කන්නඩි ඇඳලා මගේ අයිබ්‍රෝ එක හදා ගන්නවා. අපි මේක නැචරල් වෙන්න නම් අපි මේක පොඩ්ඩක් බ්‍රවුන් පාට පෙන්සිල් එකකින් අපි මේක ඇඳ ගන්න ඕනේ. මොකද අපිට බ්ලැක් එකම අපි කැමති නැහැනේ ගොඩක් අර ඩාර්ක් වෙනවට. ඉතින් පොඩි නැචරල් ගතියකට එන්න නම් අපි මේ වගේ බ්‍රවුන් පෙන්සිල් එකකින් අපි පොඩ්ඩක් පෙන්සිල් මාක් එකක් දාගෙන ඊට පස්සේ අපි ඒක බ්ලෙන්ඩ් කරනවා බ්‍රෂ් එකකින්. ඔයගොල්ලන්ටත් පුළුවන් ඉතින් මෙන්න මේ.